අකණ්ඩව වසර 10ක් පුරා ලංකාවේ දහස් ගණනක් වූ දූ දරුවන් කෙටි කාලයකින් ඒ සාමාර්ථ කරා රැගෙන ගිය දිවයිනේ විශිෂ්ටතම ඔන්ලයින් ගණිත පන්තිය දැන් නවමු මුහුණුවරකින් ජාත්‍යන්තරයට පිවිසුණු වගයි. එකම එක ඉලක්කයක් කරා එකම මොහොතක පාස්මී සමග ලෝකේ රටවල් 5ක දහස් ගණනක් වූ සිසුන් ප්‍රායෝගික ගණිත දැනුමෙන් පෝෂණය කරන ගණිතයට පණ පෙවූ යුගයේ ආදරණීය ඉංජිනේරු ගුරුවරයා KV Iroshan. සිංහල සහ ඉංග්‍රීසි මාධ්‍ය ඔස්සේ 10-11 ශ්‍රේණි සඳහා ඔන්ලයින් පන්ති සඳහා ඔබත් දැන්ම ලියාපදිංචි වන්න. ඔබේ නම ශ්‍රේණිය 070යි 33යි 99යි 02යි 5ට හෝ 070යි 4යි 600යි 500ට දැන්ම WhatsApp කරන්න. ගණිතයට පණ පෙවූ විශ්වයේ ආදරණීය ගුරුවරයා ඉංජිනේරු KV Iroshan. අපි හදන්නේ ගණන් විතරක්ම නෙවෙයි.